You. Hello friends, welcome to Alligator SL YouTube channel. ඔන්න ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ Racing Master කියන සුපිරිම සෙට් කාර් ගේම් එක. ඉතින් මචං මේක අපි මොන වගේ ගේම් එකක්ද කියලා ප්ලේ කරලම බලමු. Hello there. Hello. Welcome to Pioneer කවුද Junior මේ? Team. I've got to say, that was an impressive race. People have high ඔකේ මචං. expectations for you. මෙයා කියනවා රේස් එකක් ගැන. I'll show you around. එයා කියනවා මචං වටපිටාව පෙන්නන්නම් කියලා. මේ මොකද්ද? ආහා, කැරක්ටර් එක තෝරන්න තියෙන්නේ. මොකෙද්ද බං ඌ? ඌ නම් හරියන්නේ නෑ. ඌ හරියන්නෙත් නෑ. මූ හොඳයි මචං. මූ ඇවිල්ලා මල් කෑල්ල වගේ. කාගේද බං මේ කැත නම? ඉඳපන්කෝ බං මගේ නම දාන්න. එතකොට ඉවරයිනේ. හරිම සරලයි බං මේවා. ඇලිගේටර් SL. මේ ගේම් එකට එන්ටර් වුණා විතරයි මචං මම හැනම් පුදුම වුණා. මේ තියෙන පට්ට ග්‍රැෆික්ස් වලට. මචං මං හිතන්නේ මේක ඇවිල්ලා අපේ ට්‍රේනින් සෙෂන් එක. කමක් නෑ බං. Team radio check. You copy? අර ප්‍රැක්ටිස් එක නම් තියෙනවා. කමක් නෑ නිකන් තියෙන එකේ ගහමු. I'm Katie, by the way, the driver's agent. Welcome to the Pioneer Juniors entrance trial. මේ ඉන්නේ මචං ග්ලෝරියා And අක්කා. I'm Gloria, the team's coach. The trial is about to දන්නවනේ start. ඉතින් මේ ටීම් ග්ලෝරියා එකේ. ඔන්න ස්ටාර්ට් වුණා. රේසින් ටොප් කියලා යන්න මචං. මේකට ඉතින් අමුම ට්‍රේනින් එක තමයි. Corner up ahead. Control your direction when you drive කාටද through a බං මේකට corner. Training ඕනි? මං නම් ට්‍රේනින් ඕනේ නෑ බං. බලහන්කෝ මේකේ තියෙන ග්‍රැෆික් ටික. ඉතින් එළම Release the එහෙම arrows තියෙන when මචං. exiting the corner and game හදපු adjust the එකාට car's ඉතින් දෙන්න direction. වටිනවා. යටින් යන මියුසික් එක බලහන්කෝ. ඒකත් එක්ක පොඩි L turn up ගැම්මකුත් ahead. එනවා. Try to drift through the corner. Tap and hold the left arrow to steer the car. කියන ඒවා නම් තේරෙනවා මචං. Tap the handbrake button to drift the එනට car. හරියට කරන්න පුළුවන් වයිද කියලා කවුද දන්නේ? ඌවා කරනවා බං හරි. මොකක් ගේම් ද බං? Tap the right arrow to end drift කරන්න drifting. තියෙන්නේ. Tap and hold the throttle to accelerate again. Drift කරන එක. You catch on මං quick. හප්පලා තේරෙන්න Let's see what you got. Give your පුදුම best වැඩක් and cross the finish හරිම line. පුදුමයි. අර තියෙන මචං චොපර් එකක්. අපි යන්නේ මල් යායක් මැදින්. මේ අර සුළං මෝල් එහෙම තියෙනවනේ අර. අම්මා කොහොමද ඒක? ඔය ගැම්ම අරන් පැන්නේ කෙළින්ම මල් ගොඩ මැද්දට. ඉතින් බං මට කියන්න අමතක වුණානේ. මේ වීඩියෝ එක හොඳ නම් ඉතින් ලයික් එකක් දාලා වීඩියෝ එක ගැන අදහස ඔයාලා කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මගේ channel එක subscribe කරන් මේ Good game play job. ගොඩක් බලන්න. You're now a train. I'm Gloria, your coach. දැන් තමයි I මචං expect you to ග්ලෝරියාව අපට හම්බෙන්නේ. ඒකේ මචං ඇලිගේටර් You're welcome. Character එකට. මේ මචං පිළිතුරු එහෙම හරියට තෝරලා දාන්න ඕන. නැත්තම් ආයෙ දාන්න ඕන බං. හරි මොකද කරන්නේ එතකොට? Check out your driver contract මෙයා මොකද offered by the RM Association is the The driver contract comes with some sweet අඩෝ අලුත් කාර් හම්බ වෙනවා යකෝ. ගැම්මක් නේ. ඉතින් මං මේකත් පොඩ්ඩක් අර කලින් තිබ්බ එක වගේමනේ. මචං මේක පර්චේස් කරමු. කාර් එකේ වීල්ස් එහෙම පොඩ්ඩක් පේන්න අර. BMW 330i from the standard BMW එක මචං. කොහෙද රේස් ඉන්නේ? BMW 330 කියලා තමයි තියෙන්නේ මචං. Nice job. Seems like you've done four races. A draw is held to decide which group. මේ drives- කේල්ලද That මං means මේක I'll need දුන්නේ? cars for the other. You're right. But let's මරු වැඩේ. අම්මා අඩෝ කොළ පාට කාර් එක ගනින් යකෝ. අඩෝ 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 අඩෝ. ගැම්මක් බොසා. අඩෝ සිරාටම. අඩෝ මේක නම් පට්ට ඈ. මටත් ඔය යන්තම් යන්තම් කාර් පිස්සුව තියෙනවා මචං. නෑ ඇත්තටම පිස්සුවක් නෑ. Hey, I'm here. අනේ මෙයා හැමතැනමනේ. The අයියෝ. RM Auto Expo is the biggest car show in the. If you get lucky, you have the මේ chance අන්න to මේ. collect J. Those who are new to our team get a chance to draw for a sports car. මගුලක්ද බං මේ? රේස් එකක් පදින්නත් නෑ. එක දිගට මොනවද වෙනවා? අර සිරාටම මොඩිෆයි කරල ලොරියක්. මේ ලොරිය හම්බුණත් තමයි බං. කාර් ඕනෙම නෑ. බලමු මොකක් තියෙන්නේ කියලා. මේක නම් සුපිරි මචං. The sports group Veloster N. ඒක එච්චර වැඩක් නෑ මචං. කොළ පාට කාර් එක ගමු. ඒක හොඳයි බං මේ ඔක්කොටම වඩා. ඔඩු සිරාටම ඒක නම් පට්ට ඈ. EB Leon Again, E12 congrats on Corp කියලා snagging a තියෙන්නේ. top 3 spot in the novice invitation. දැන් ආයේ කාර් ගන්න බෑ. පස්සේ වෙලාවක තමයි ගන්න වෙන්නේ. මචං දැන් රේස් එක පදිමු. නිකන් ඉන්න බෑ මට රේස් පදින්න නැතුව මචං. Ranked races are perfect මේක for online ද බං? novices to hone their driving skills. මට කියන්නත් අමතක වුණානේ. මේක ඩවුන්ලෝඩ් කරන ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇති. ඔයාලා කැමති නම් ඒකෙන් ගිහලා ඩවුන්ලෝඩ් කරන්න. නැත්තම් ඉතින් ඔය කොහේ හරි සර්ච් කරලා හොයාගන්න. මට වැඩක් නෑ ඔයගොල්ලෝ කොහොම ගත්තත්. අහා මෙන්න මචං කැරක්ටර්ස් තුන රේස් එකට එන. ඕකේ. අඩෝ සිරාටම සෙට් එකම ඉන්නවනේ. කමක් නෑ කමක් නෑ මචං. ගහලා බලමු මොකද වෙන්නේ කියලා. පට්ට ග්‍රැෆික් තියෙන හින්දා හොඳයි. අඩෝ උඹ කවුද යකෝ මාව පාස් කරන්නේ? අල්ලන සෙල්ලම් කරන්නේ නෑ මෙතන. කාර් හරහා යන්නේ දැක්කනේ. ඒක වාසියක් මචං මේ රේස් ගේම් එකේ. අඩෝ එක්ස්ට්‍රීම් ටර්න් කියලා වැටෙනවා. අඩෝ අර කොම්බෝස් වගේ ඒවා ඇක්ටිවේට් වෙනවා මචං. When the drift අර starts, double don't slow kill down. වගේ Keep ඒවා එන්නේ. accelerating. ඒකයි. අඩෝ නියුට්‍රල් දානවා කියන්කෝ. සුපිරි ඈ. සුපිරියක් කියන්නේ සුපිරියම තමයි. ඒ අස්සේ ටයිම් එකකුත් යනවා කියහන්කෝ. ටයිම් මොනවටද? කොහොම හරි මචං අද මම තමයි මේකේ දිනන්නේ. Follow the suggested කොහොම හරි line. First place Pick the ගහනවා. right exit angle. අර මොකාද අර චීස් පුතා? උඹ ගිහලා චීස් කාපන්. දැන් මාළු අල්ලන්නේ. හරි හරි චීස් කෑල්ල අමතක කරහන්කෝ. ඌ දින්නොත් එහෙම ඔක්කොම ඉවරයි. එතන මචං චීස් කෑල්ලත් නෑ සල්ලිත් නෑ හැමදේම ලොස්ට්. දැක්කනේ මචං එල කිරි සුපිරි කිරි ගේම් එක මම තමයි වින. ඉතින් කොල්ල නම් ඉන්න මචං මල් කෑල්ල වගේ. ඌ වැඩ වෙන්නවා මචං. ඕකේ මචං මට යන්න වෙලා ඇවිල්ලා තියෙන්නේ. මේ වීඩියෝ එක හොඳ නම් මේ වීඩියෝ එක ලයික් කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ට මේ වීඩියෝ එක ෂෙයා කරලා පහලින් මේ වීඩියෝ එක ගැන අදහස් තියෙනවා නම් එයත් කමෙන්ට් එකක් දාගෙන යන්න. මේ වගේ තවත් වීඩියෝ බලන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. The way I see it, it's just a matter of එහෙනම් ඉතින් time යන්න වෙලා before ඇවිල්ලා you reach තියෙන්නේ. novice driver 2. එහෙනම් කොල්ලා අපි ගියා.